निवहन सोया सुभारती सुभारती आइबोन සුබදාසක් සුබ දවසක් ප්‍රේමිතුරණි ඔබ හැම දිනාටම සුභාරතී සංවාද මණ්ඩපය අපි අදත් ඔබ හමු වෙනවා වෙනද වගේම ඔබේ ජීවිතේ වැදගත් පණවිඩ දැනුම රැගෙන ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව සිංහල ස්වදේශීය සේවය සමගින් සුභාරතී සංවාද මණ්ඩපය තුලින් අපි හමු වෙනවා අද අපි කතා බහ කරන්න බලාපොරොත්තු වෙන්නේ තවත් ඉතාමත් වැදගත් මාතෘකාවක් ඒ තමයි දිනෙන් දින වැඩිවන ඩෙන්ගු අවධානම අවම කරමු කොහොමද අපි සමාජ වාකියමක් විදියට ඩෙන්ගු පාලනය කරන්න පැතිරීම වළක්වන්න වැඩ කරන්න ඩෙන්ගු කියන්නේ මොකක්ද මේ රෝගයේ ලක්ෂණ මොනවද රෝගයේ බලපෑම එල්ල වෙන්නේ කොහොමද අපි කොහොමද මේ පිළිබඳව වඩා විධිමත් දැනුමක් ලබා ගන්න කියන කාරණය හරි වැදගත් ඒ නිසා අපි තාම ගෞරවයෙන් ආරාධනය කළා අද දවසේදී මේ ගැන කතා බහ කරන්න ප්‍රජා සෞඛ්‍ය විශේෂඥ වෛද්‍ය ශිලන්ති සෙනවිරත්න මහත්මියට වෛද්‍යතුමිය සුබදැසනක් ආයුබෝවන් සුබදැසනක් ආයුබෝවන් ඇත්තටම දැන් අපි මේ ගෙවන කාලය ගෙවි යන කාලය වැඩියෙන්ම කතා කරන්නේ කොවිඩ් පිළිබඳව හැබැයි කොවිඩ් ගැන කතා කරත් ඩෙන්ගු හැමතැනින්ම මතුවෙනවා නිසා කොවිඩ් සමගත් කරට කර දැන් තැන්වල ඩෙන්ගු රෝගීන්ගේ වාර්තාවක් තියෙනවා කියලා මාධ්‍ය වාර්තා කරනවා සංඛ්‍යා ලේඛන දත දිහා බලමු දැන් වෛද්‍යතුමියනි මේ ඩෙන්ගු රෝගය හඳුනගන්නේ කොහොමද මොකක්ද ලක්ෂණ ඩෙන්ගු කියන්නේ මොකක්ද ඇත්තටම ඇත්තටම ඩෙන්ගු කියන්නේ දැන් වසර ගණනාවක් පුරාම අපේ රටේ තිබිච්ච බෝවන රෝගයක්. බෝවන රෝගයක් කියන්නේ මිනිසෙකුගෙන් තවත් මිනිසෙකුට බෝ වෙන්න පුළුවන්. ඒතර ඩෙන්ගු රෝගය කියන්නේ අපි දන්නවා කොවිඩ් වගේම වෛරස් එකක් නිසා ඇතිවන රෝගයක්. එතකොට මේ වෛරස් එක බෝ වෙන්නේ කොවිඩ් වගේ වාතාශ්‍රය තුලින් නෙමෙයි. ඒක මදුරුවා මාර්ගයෙන්, ඒ කියන්නේ ඊඩිස් කියන මදුරුවා මාර්ගයෙන් තමයි මේක තවත් කෙනෙකුට තව පුද්ගලයෙකුගෙන් පුද්ගලයෙකුට බෝ වෙන්නේ. ඒතර ඩෙන්ගු රෝගය හැදුනම කොවිඩ් රෝගය වගේම මුලින්ම තද උණ එනවා. එතකොට හිස රද එනවා. ඒත් එක්කම විශේෂයෙන් වේදනාව එනවා. ඇස් ඇතුලෙන් වගේ ඇස් යට වේදනාව කියලා අපි කියනවා. ඒත් එක්කම ඇඟපත වේදනාව සමහරක් වෙලාවට ආහාර රුචිය වමන යන ගතිය ඒ වගේ රෝග ලක්ෂණ තමයි ඩෙන්ගු රෝගය නිසා ඇති වෙන්නේ. නමුත් අපි දන්නවා කොවිඩ් රෝගය නිසාත් මුලින්ම මේ වගේ ලක්ෂණ තමයි ඇති වෙන්නේ. ඒක නිසා පළවෙනි දවස් 2-3 ඇතුළත මේක අපිට කොවිඩ්ද එහෙම නැත්නම් ඩෙන්ගිද කියලා හොයාගන්න අමාරුයි රෝග ලක්ෂණ වලින් විතරක්. ඒක නිසා අපි අනිවාර්යෙන් පැය 24කට වඩා උණ තියෙනවා නම් වෛද්‍යවරයෙක් හමු වෙලා ඒ අවශ්‍ය පරීක්ෂණ කරගන්න ඕනි මේක ඩෙන්ගුද කියලා දැනගන්න. හොඳයි දැන් ඩෙන්ගු රෝගය හැදෙනවා නම් හැදෙන්න තියෙන පරිසරය නැත්නම් වටපිටාව අපේ ඉන්න නිවාස අපේ ඉන්න ප්‍රදේශයන් සමහරව කියනවා මේ බාහිර පරිසරය පමණයි සුද්ධ පවිත්‍ර කරගන්න ඕනේ කියලා. නමුත් පැහැදිලි කරගන්න අවශ්‍යයි මේ බාහිරද අභ්‍යන්තරද කියන කාරණයට වඩා අපි ඉන්න තැන පරිසරය කොහොමද පිරිසිදු තබාගන්නේ? ඔව් ඇත්තටම ඩෙන්ගු මදුරුවන් බෝ වෙන්නේ අපි දන්නවා වතුර තියෙන තැන්වල අපි කියනවා ඒක පැහැදිලි ජලය තියෙන තැන්වල ඩෙන්ගු මදුරුවා බිත්තර දාලා ඩෙන්ගු මදුරුවා බෝ වෙනවා කියලා. එතකොට සාමාන්‍යයෙන් පොදුවේ කියනවා නම් පැහැදිලි ජලය එක් රැස් වෙච්ච ඕනෙම තැනක ඩෙන්ගු මදුරුවා බිත්තර දාලා ඩෙන්ගු මදුරුව බෝ වෙන්න පුළුවන්. ඉතින් සමහරක් වෙලාවට අපි දකිනවා පරිසරය ඊටමත් පිරිසිදුව තියෙනවා. නමුත් මල් පෝච්චියක් යට එහෙම නැත්නම් මල් දාපෝ ඒ මල් පෝච්චියක එහෙම නැත්නම් සිංක් එකක් යට වතුර එක් රැස් වෙලා එකතු වෙලා තියෙනවා සිංක් එකක් ලීක් වෙලා ඒ වගේ තැන්වලත් මදුරුවන් බෝ වෙන්න පුළුවන්. ඒක නිසා අපි විශේෂයෙන් සැලකිල්ලට ගන්න ඕනේ අපේ පරිශ්‍ර නිවාස විතරක් නෙමෙයි. අපි රාජකාරී කරන කාර්යාල ස්ථාන, පල්ලි පාසල් වගේ ආගමික ස්ථාන, පාසල් ඒ වගේ පරිශ්‍ර පිටත වගේම පරිශ්‍ර ඇතුළතත් මේ වතුර එක් රැස් වෙච්ච තැන් තියෙනවද? වතුර එකතු කරපු ටැංකිවල පවා මදුරුව බෝ වෙන්න පුළුවන්. ඒක නිසා ඒවා වතුර එකතු කරනවා නම් ඒ ටැංකිය නිසි පරිදි වහන්න ඕනි මදුරුවට ළඟා වෙලා බිත්තර දාන්න බැරි වෙන්න. ඒතර ඒ සංකල්පය අපි ඔළුවේ තියාගන්න ඕනි. එහෙම නැතුව එකක් ගානේ අපිට කියන්න අමාරුයිනේ මේ වගේ තැන්වල තමයි බෝ වෙන්නේ කියලා. ඒ කියන්නේ යම් තැනක වතුර පැහැදිලි ජලය එක් රැස් වෙලා සතියකට වඩා වැඩි කාලයක් තියෙනවා නම් එම වතුර මතු පිටට මදුරුවට ළඟා විය හැකි නම් එම ස්ථානය මදුරුවන් බෝවන ස්ථානයක් හැටියට අපි හඳුනා ගන්න ඕනේ. ඔව්, තව පැහැදිලි කාරණයක් පැහැදිලි ජලය තියෙන තැන් පිළිබඳව සතියක් වගේ තියෙනකොට මේ තත්ත්වය තියෙන්න පුළුවන් කියන කාරණේ කියන්නේ.
ඉතින් මේ පිළිබඳව වැඩි අවධානයක් යොමු කිරීම ඉතාමත් වැදගත්. දැන් අපි කතා කරා මේ රෝගී ලක්ෂණ පිළිබඳව. ඒ වගේම දැන් සමහරවිට ඩෙන්ගු රෝගී තත්ත්වයක් හෝ කොවිඩ් රෝගී තත්ත්වයක් වාර්තා වුණා. පොදුවේ ගත්තම සමාජයේ ඇතැම් වෙලාවට සමහරු බයයි මේ ගැන මේ වෛද්‍යවරයෙක්ට කියන්න. ස්පිරිතාලයකට යන්න. ඔහේ ඉවසගෙන ඉන්න බලනවා නැත්නම් මේක රෝගයක් නිසා තව කෙනෙක් දැනගනී කියලා හිතනවා. එහෙම මැලිකමක් සමාජයේ තියෙනවා. ඔව් ගොඩක් වෙලාවට ඒ සමාජය කියන්න මැලිකමක් තියෙන්නේ මං හිතන්නේ කොවිඩ් රෝගයට බයක් වගේ තියෙනවා සමාජයෙන් අර කියන්න කැමති නැහැ. මොකද කොරන්ටයින් වෙන්න ඕනි, නිරෝධායනය වෙන්න ඕනි, මේ වගේ කරුණු කාරණා නිසා. නමුත් දැන් ඩෙන්ගු රෝගය නිසා මේ දවස්වල විශේෂයෙන් පහුගිය දවස්වල තිබුණේ රෝහලට යන්න බයයි මේ ගිහිල්ලා අපිට කොවිඩ් රෝගය හැදෙයිද කියලා. ඉතින් නමුත් අපි දන්නවා අපි ගොඩක් වෙන වෙන තැන්වලට යනවා, වෙළඳ පොළට යනවා. ඉතින් ඒ වගේ තැනකට වඩා ඇත්තටම රෝහලේ ඒක කාර්ය මණ්ඩලය ඒ තව කෙනෙක්ගෙන් තව කෙනෙකුට බෝ වෙන්නේ නැති වෙන්න මේ මුඛ ආවරණ දාලා ඒ ආරක්ෂිත පිළිවෙත් වඩාත් හොඳින් අනුගමනය කරනවා. ඒක නිසා බොහෝ දුරට රෝහලට ගියා කියලා කොවිඩ් රෝගය හැදෙන්න තියෙන අවදානම ඉතාමත් අඩු. එහෙමනම් මේ වෙනකොට සියලුම වෛද්‍යවරුන්ට හෙද නිලධාරීන්ට ඔක්කොටම කොවිඩ් රෝගය හැදිලා තියෙන්න ඕනි. ඒක නිසා උණ තියෙනවා නම් එක්ක පෞද්ගලික සුදුසුකම් ලත් වෛද්‍යවරයෙකෝ එහෙම නැත්නම් ළඟම රෝහලට ගිහිල්ලා ඒ ප්‍රතිකාර ගන්න ඕනි. මොකද ඇත්තට ඩෙන්ගු රෝගය කියන්නේ සුව කරන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට ඉතාමත් අවාසනාවන්ත සිදුවීම් වලට මුහුණ දෙන්න වෙන්නේ අර ප්‍රමාද වෙලා ප්‍රතිකාර සඳහා යොමු වුණොත් තමයි සංකූලතා ඇති වෙලා රෝගය සුව කරගන්න අමාරු වෙන්නේ. ඒක නිසා තමයි අපි කියන්නේ හැමතිස්සෙම මම නැවතත් කියනවා පැය 24කට වඩා උණ තියෙනවා නම් ඇයි මේ උණ තියෙන්නේ කියලා හොයාගන්න එක ඉතාමත් වැදගත් කියලා. හොඳයි අපි දන්නවා දැන් ඩෙන්ගු හැදුණාට පස්සේ ප්ලේට්ලට්ස් අඩු වෙනවා කියලා අපි කියනවා. අපි හැම රෝගීන් දැකලා තිබෙනවා. අපේ මිත්‍රයින්ට ඩෙන්ගු හැදිලා තියෙනවා අපි දැකලා තියෙනවා ඥාතීන්ට. ඉතින් ඒ නිසා දැන් රෝහලකට යනවා වගේම මේ විශේෂයෙන් තවත් වැදගත් කාරණා තමයි සෞඛ්‍ය සම්පන්නව ඉඳීම. නැත්නම් ඕන දෙයකට මෝන දෙන්න පුළුවන්. මම මේ කියන්නේ සමාජයටම පරිදයක් ලබා දෙන්න. හැම විටම හැම කෙනෙක්ම නිවැරදි සෞඛ්‍ය පුරුදු අනුගමනය කරනවා නම් මේ රෝගී තත්ත්වයන්ට ගොදුරු වීමෙන් වැළකෙන්න පුළුවන් නේද? ඔව් බොහෝ දුරට දැන් කොවිඩ් වගේම ඩෙන්ගු වෙලත් අපි හිතමු නිදාංගත රෝග තියෙනවා නම් එහෙම නැත්නම් ප්‍රතිශක්තිකරණය අඩු නම් ඒ වගේ පුද්ගලයන්ට මේ රෝගය සංකූලතා ඇතිවීම රෝගයේ උත්සන්න වීමේ අවදානම වැඩි. ඉතින් ඇත්තටම නිරෝගීමත් ජීවිතයක් ගත කරනවා නම් වෛරස් එක ඇඟ ඇතුළට ගියත් ඒ ඇඟ තුළින් වෛරස් එකට විරුද්ධව සටන් කිරීමේ ශක්තිය හොඳින් තියෙනවා. ඉතින් ඒ සඳහා අපි කියනවා සමබල ආහාර වේලක් ගන්න, එතකොට ව්‍යායාම කරන්න, ප්‍රමාණවත් තරම් දියර පානය කරන්න, ඒ වගේ සෞඛ්‍ය සම්පන්නව ජීවත් වීම ඇත්තටම ඕන රෝගයකට කොවිඩ් ඩෙන්ගු යන රෝග දෙකටම මුහුණ දීමට ඉතාමත් හොඳ දෙයක්. ඔව්. දැන් ඩෙන්ගු වගේම ඩෙන්ගු රක්තපාත වුණ පිළිබඳවත් අපි කතා කරනවා. ඔව්. ඔව් ඩෙන්ගු රක්තපාත වුණ දැන් අපි දන්නවා ඩෙන්ගු වෛරස් එක පුද්ගලයෙක්ගේ ඇඟ ඇතුළට ගියා කියලාම එයාට ඩෙන්ගු වුණ හැදෙන්නේ නැහැ. ඩෙන්ගු වෛරස් එක පුද්ගලයෙක්ගේ ඇඟ ඇතුළට ගියාම 125කට වගේ තමයි රෝග ලක්ෂණ මතුවෙන්නේ. ඒතකොට මේ රෝග ලක්ෂණ මතුවෙන පුද්ගලයන් සංඛ්‍යාව ගෙනුත් 120ක් වගේ සංඛ්‍යාවක් තමයි මේ ඩෙන්ගු රක්තපාත කියන තත්ත්වයටපත් වෙන්නේ. ඉතින් ඩෙන්ගු උණ කියන එක එච්චර භයානක නැහැ. නමුත් ඩෙන්ගු රක්තපාත තත්ත්වයට ගියාම තමයි සංකූලතා ඇති වෙලා සමහර විට මරණය පවා අත් වෙන්න පුළුවන්. ඒතර ඩෙන්ගු රක්තපාතය කියලා කියන්නේ ඇත්තටම ඩෙන්ගු වෛරස් එක ඇඟ ඇතුළට ගියාට පස්සේ මේ රුධිර නාලිකා බිත්ති තුලින් තරලය ප්ලාස්මා තරලය රුධිරයේ තියෙන තරලය වහනය වෙනවා අර පටක වලට. එතකොට ඇඟ ඇතුලේ තියෙන රුධිර වාහිනී තුල තියෙන දියර ප්‍රමාණය අඩු වෙලා යනවා. අපි කියනවා ඩෙන්ගු කම්පන තත්වයක් ඇති වෙන්න පුළුවන්. ඒක නිසා තමයි සංකූලතා ඇති වෙලා මරණය පවා ඇති වෙන්නේ. මේක තමයි අවදානම් අවිදිය කියලා කියන්නේ අපි. ඒ කියන්නේ ඩෙන්ගු රෝගය හැදිලා සමහරක් වෙලාවට දින 2කට පස්සේ එහෙම නැත්නම් දින 7කට පස්සේ කියන්නේ දින 2ක් දින 4ක් අතර කාල පරාසයකට පස්සේ කීප දෙනෙකුට මේ ඩෙන්ගු අවදානම් තත්වයට යන්න පුළුවන්. ඒත් එක්කම මම විශේෂයෙන් මෙහිදී කියන්න කැමතියි කොහොමද මේ ඩෙන්ගු අවදානම් තත්වය අඳුනගන්නේ කියලා. ඒ වෙලාවට ගොඩක්ම කලාන්ත ගතිය වෙන්න පුළුවන්, හිස රදය එන්න පුළුවන්, ඒ වගේම නොසන්සුන් බව එන්න පුළුවන්, උදරයේ වේදනාව, විශේෂයෙන්ම පිටවන මුත්‍රා ප්‍රමාණය අඩු වෙනවා. මොකද රුධිර වාහිනිය තුළ තියෙන රුධිර ප්‍රමාණය අඩු වෙන නිසා සාමාන්‍යයෙන් පැය 6කට වරක්
මුත්‍රා පිට වුණේ නැත්තම් එහෙම නැත්තම් වෙනදට වඩා මුත්‍රා පිටවන ප්‍රමාණය අඩු නම් අපිට හිතන්න පුළුවන් එම පුද්ගලයා ඩෙන්ගු රක්තපාත තත්ත්වයට යන අවදානම් අවධියක ඉන්නේ කියලා. හොඳයි පැහැදිලි වෛද්‍යතුමනි තවත් වැදගත් කාරණයක් අපි අහන්න ඔබෙන් සමාජය සහ අපි අතර සිටින අයගේ තිබෙන ප්‍රශ්න. එතකොට හැමෝටම වෛද්‍යවරයෙක් හම්බෙලා මේ දේවල් එකපාරට අහන්න බැරි නිසා තමයි ගුවන්විදුලියේ මේ වගේ වැඩසටහන් නිර්මාණය කරන්නේ. දැන් සමහරව අහන කාරණයක් තමයි මේ ඩෙන්ගු රෝගේ හැදුනට පස්සේ නිවසේ ඉන්න පුළුවන්ද නැත්නම් අනිවාර්යෙන් රෝහල්ගත වෙන්න ඕනේද? ඩෙන්ගු රෝගේ හැදුනට පස්සේ අනිවාර්යෙන් රෝහල්ගත වෙන්න ඕනි කියලා දෙයක් නැහැ. අපි හැමතිස්සෙම කියන්නේ වෛද්‍යවරයෙක් හමු වෙන්න කියලා. ඒකට වෛද්‍යවරයෙක් අපි දන්නවා බාහිර රෝගී අංශයෙන් ආණ්ඩුවේ ස්පිරිතාලේ නම් එහෙම නැත්නම් පෞද්ගලික රෝහලින් බෙහෙත් ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපි දන්නවා වෙනම ප්‍රතිකාර කරන වෛද්‍යවරු ඉන්නවා. අපි කියන්නේ වෛද්‍යවරයෙක් හමු වෙන්න ඕනේ, අවශ්‍ය රුධිර පරීක්ෂණ කරගන්න ඕනේ. වෛද්‍යවරයා තීරණය කරයි ඔබ රෝහල්ගත විය යුතුද, එහෙම නැත්නම් ඔබ නිවසේ ප්‍රතිකාර කළ යුතුද යන්න වගේ. එතකොට මේදි මම තව විශේෂයෙන් තවත් ඒකට එකතු කරන්නම්. නිවසේ ප්‍රතිකාර කරනවා නම් ඔබ හොඳින් විවේකීව සිට යුතුයි. ඒ කියන්නේ කුඩා ළමයෙක් නම් පාසල් යවන්න හොඳ නැහැ, ක්‍රීඩා කරන්න හොඳ නැහැ. ඇඟපත වෙහෙස වෙලා වැඩ කරන කෙනෙක් නම් ඒ රැකියාවට යන්න හොඳ නැහැ. විවේකීව ඉන්න ඕනි. ඒත් එක්කම ඔබට නියම කළ පරිදි අවශ්‍ය ප්‍රමාණයට ඒ අවශ්‍ය කාල පරාසයන් තුළ දියර වර්ග පානය කරන්න ඕනි. දියර වර්ග කිව්වම වතුර වෙන්නත් පුළුවන්. එතකොට ජීවනී වතුර, පළතුරු යුෂ, තැඹිලි, කැඳ ඒ වගේ දේවල් බොන්න ඕනි. ඒ ටික තමයි කරන්න තියෙන්නේ. හොඳයි දැන් ඔබ ඒ කාරණාව කියවන නිසා මම අහන්න ගත්ත මේ සමහරුන්ගේ අතර මතයක් තියෙන අර අපි කියනවා මේ ඇපල් යුෂ භාවිතා කරනවා කියලා කියනවා. ඒතකොට සමහරු කියනවා මේ රතු පාට හොඳ නැහැ, කොළ පාට හොඳයි. කොළ පාට හොඳ නැහැ, රතු පාට හොඳයි. ඇපල් වලත් මොකද්ද මේ තත්ත්වය? ඒකේ කියන්නේ අපි කියනවා රතු පාට දියර වර්ග පානය කරන්න හරි කන්න හරි අපි තමකෝ බීට්‍රූට් වගේ දේවල් එහෙම නැත්නම් මේ රතු පාට කරපු පැණි බීම බොන්න එපා කියලා. ඒකෙන් අදහස් කරන්නේ ඒක රතු පාටයිනේ. එතකොට සමහරක් වෙලාට එම රෝගියා වමනය කරොත් එහෙම අපිට හිතෙන්න පුළුවන් රතු පාට නිසා මේක රුධිරයද කියලා පැහැදිලිව වෙන් කරගන්න අමාරු නිසා එකපාරට ඒක නිසා තමයි රතු පැහැති දියර වර්ග හෝ කෑම වර්ග ගන්න එපා කියන්නේ. එහෙම නැතුව වෙන බලපෑමක් එකකින් වෙන්නේ නැහැ. හොඳයි පැහැදිලි. ඇත්තම සමාජයේ ඇතම් තැන්වල කියන කාරණේ පිළිබඳව වෙනම වැරදි මත තිබෙනවා. විවිධ පාර්ශ්වයන් විවිධ අදහස් පළ කර තිබෙන නිසා මම ඒක ගැන නිවැරදිව පෙන්නේ නැහුවේ. උදේ 7:14යි මේ සුභාරතී සංවාද මණ්ඩපය. විසුරුණු දැනුමින් විසිතුරු මිහිරෙන් මහෝඝයක් වන් ස්වදේශීය සේවයයි. මේ ස්වදේශීය සේවයයි. සුභාරතී සංවාද මණ්ඩපයෙන් අපි අද කතා බහ කරන්නේ දිනෙන් දින වැඩිවන ඩෙන්ගු අවධානම අවම කරගන්නේ කොහොමද කියන කාරණාවත් එක්ක. දැන් ඩෙන්ගු රෝගීන් වාර්තා වෙන දර්ශක දිහා බැලුවොත් වෛද්‍යතුමනි ලංකාවේ එක් ප්‍රදේශයක් මෙන්න මෙයයි කියලා නිර්ණය කරන්න බෑ. ලංකාවේ හැමතැනින්ම මේ තත්ත්වයන් වාර්තා වෙලා තිබෙනවා. කොහොමද ඒ දර්ශකයන් ගෙවුණු කාලවල නැත්නම් ගෙවුණු වර්ෂයත් එක්ක බැලුවොත් එතකොට වැඩිපුරම කොහෙද මේ වාර්තා වෙන්නේ? ඔව් ඩෙන්ගු රෝගය කියන්නේ අපි කියනවා ශ්‍රී ලංකාවේ එන්ඩමික් කියලා. එන්ඩමික් කියන්නේ අවුරුද්ද පුරාම ඩෙන්ගු රෝගීන් වාර්තා වෙන්න පුළුවන්. ඒකත් එක්කම වර්ෂාවත් සමග අපි දන්නවා ලංකාවට වර්ෂා කාල දෙකක් තියෙනවා මෝසම් වර්ෂාව. එතකොට මේ වර්ෂාවත් එක්ක ඩෙන්ගු රෝගීන්ගේ සංඛ්‍යාව යම් වැඩිවීමක් ඒ කාල තුල පෙන්නනවා. ඒක අමුතුවෙන් කියන්න ඕනේ. ඉතින් වැස්ස වහිනකොට පරිසර අවට එළියේ මදුරුවන් බෝවන ස්ථානය කියන්නේ විසි කරපු වාජන අපද්‍රව්‍ය ඒ වගේ පොල් කටු යෝගට් කෝප්ප වගේ දේවල් තියෙනවා නම් ඒවයේ වතුර පිරීලා ඩෙන්ගු මදුරුවන් බෝවීම ඉතාමත් වැඩි වෙලා රෝගීන් සංඛ්‍යාව ඉහළ යනවා. එතකොට ලංකාවේ හැමතැනින්ම ඩෙන්ගු රෝගීන් වාර්තා වෙනවා. ඊට අමතරව 50% පමණ ප්‍රමාණයක් වාර්තා වෙන්නේ බස්නාහිර පළාතේ. කියන්නේ කළුතර ගම්පහ කොළඹ යන දිස්ත්‍රික්ක වලින් තමයි 50%ක් විතර
වාර්තාවෙන් ඊට අමතරව අවදානම් සෞඛ්‍ය වර්ධනධාරී කොට්ටාශ, ඒ කියන්නේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාශ කීපයකුත් අපි ඒ කාලෙන් කාලට ඩෙන්ගු රෝගීන්ගේ වාර්තා වීම සහ ඒ කීට විද්‍යා සමීක්ෂණ අනුව මේවා අවදානම් ප්‍රදේශ කියලා හඳුනගෙන ඒවා තුළ වැඩියෙන් අවධානය යොමු කරලා මේ මදුරුවන් බෝවන ස්ථාන ඉවත් කිරීම යනාදී කටයුතු කරගෙන යනවා. එතකොට මේ දිනවල ගත්තොත් මේ බස්නාහිර පළාතට අමතරව ගාල්ල, යාපනය, මඩකලපුව, ත්‍රිකුණාමලය, පුත්තලම සහ රත්නපුර යන දිස්ත්‍රික්කවලින් අනිත් දිස්ත්‍රික්කවලට සාපේක්ෂව සැලකිය යුතු වන්දමින් රෝගී ප්‍රමාණයක් වාර්තා වෙනවා. හොඳයි, දැන් ලංකාවේ නිදහස් සෞඛ්‍යයක් අපිට තියෙන්නේ. ඒ නිසා එහි ප්‍රබලතාවය කොතරම්ද කියන කාරණේ හොඳටම දැනුණා මේ ගෙවුණු සාරයක් කොවිඩ් වැඩියෙන් අපිට තර්ජනය කළ කාලේ. එතෙන් මිනිසුන්ගේ ජීවිත බේරගන්න, ආරක්ෂා කරන්න සෞඛ්‍යාංශ, වෛද්‍යවරු, හෙද කාර්ය මණ්ඩලය ඇතුළු සියලු පාර්ශ්වයන් ජීවිත පරිත්‍යාගයෙන් වැඩ කරනවා. එනිසා ඒ ගෞරවය සමාජය ඔබට නිතරම ලබා දෙනවා. දැන් නිදහස් සෞඛ්‍ය සේවාවක වැදගත්කම මේ වගේ රෝගී තත්ත්වයක් පාලනය කරන්න කොතරම් වැදගත්ද? ඔය ඇත්තට මේ ගැන අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. නිදහස් සෞඛ්‍ය තත්ත්වයේ වටිනාකම අර ඔබතුමා කිව්වා වගේ කොවිඩ් වසංගතය සමග ඉතාමත්ම හොඳින් අපිට අවබෝධ වුණා. ඒ කියන්නේ අපි ගාව සල්ලි තියනවද නැද්ද ඒ මුකුත් නැහැ. ගිලන් රථ සේවය පවා අපිට නොමිලේ ලබලා දුන්නා. රෝගීන් රෝහල් තුලට ගෙනියන්න, ඒ නිරෝධායන මධ්‍යස්ථාන කරන්න. ඒ කරපු ඒ කටයුතු ඇත්තටම ලෝකයේම දන්නවා. එතකොට දියුණු රටවල පවා නොමැති ඒ සේවයක් අපේ රට තුලින් අප ලබලා දුන්නා. මේ නිදහස් සෞඛ්‍ය සේවය නිසා අපි දැක්ක සමහරක් වෙලාවට කොවිඩ් වසංගතය තුලත් පිට රටවල ඉන්න ශ්‍රී ලාංකිකයන් පවා ලංකාවට ආවා. මොකද මෙහි සෞඛ්‍ය සේවය ඉතාමත් වටින නිසා. ඉතින් ඒක නිසා මහජනතාවට නිරන්තරයෙන්ම රෝග ගැන දැනුම් දෙනවා. රෝගවලින් වැළැක්වෙන්නේ කොහොමද කියලා දෙනවා. ඉතින් ඇත්තටම සමාජයට ලොකු වගකීමක් තියෙනවා මෙම උපදෙස් පිළිපදින්න. එතකොට ඇත්තටම ලෙඩ වෙනවට වඩා හොඳ, ඒ කියන්නේ රෝගී වෙනවට වඩා හොඳ රෝගී වලින් වැළකී සිටීම. එතකොට පුද්ගලයෙක් හැටියටත් සෞඛ්‍ය සම්පන්න වෙන්න පුළුවන්. එතකොට තමන්ගේ රැකියාවට යනවා නම් ඒ දවස් නැති වෙන්නේ නැහැ. රටක් හැටියට ගත්තමත් අනවශ්‍ය වියදම් අපිට අඩු කරගන්න පුළුවන්. මොකද අපි දන්නවා රෝගී වෙලා රෝහලට ඇතුළත් වුණොත් ඒ සඳහා වියදමක් යනවා. ඉතින් ඒක නිසා නිදහස් සෞඛ්‍ය සේවය අගය කරමින්, ඒ වගේම නිදහස් සෞඛ්‍ය සේවයට ගරු කරමින් මේ උපදෙස් පිළිපැදලා නිරෝගීම රෝග පුළුවන් තරම් රෝග වළක්වගෙන ඉන්නව නම් තමයි හොඳ. ඔය දැන් ලංකාවේ මේ පුරාම ක්‍රියාත්මක කරන ඩෙන්ගු මර්ධන වැඩපිළිවෙල අපි දන්නවා. ඔබ වැනි අපත් එක්ක ඉන්න පාර්ශ්වයන් ඒත් එක්ක මේ විවිධ අංශ මේකට තිබෙනවා, වෙන් කරන ලද අංශ තිබෙනවා. කොහොමද ලංකාවේ මේ හැමතැනම මේ තත්ත්වෙන් පාලනය කරන ඩෙන්ගු මර්ධනය කරන්න දීප ව්‍යාප්ත වැඩ කෙරෙන්නේ අපේ රටේ? ඩෙන්ගු රෝගය මර්ධනය කිරීමේ ප්‍රධාන ක්‍රමෝපාංගය තමයි මදුරුවන් බෝවන ස්ථාන නැත්තුරන් කිරීම. අපි කියනවා සෝස් රිඩක්ෂන් කියලා. ඒ කියන්නේ මූලාශ්‍ර අඩු කිරීම. මොකද මදුරුවා පාලනය කිරීමෙන් තමයි ඉතාමත්ම සාර්ථකව ඩෙන්ගු රෝගය පාලනය කරගන්න පුළුවන්. එතකොට අපි දන්නවා සෞඛ්‍ය අංශවලට විතරක් මේක තනිවම කරන්න බෑ. අපිට අනිත් සෞඛ්‍ය නොවන අංශවලත් සහයෝගය අවශ්‍ය වෙනවා. මේ මදුරුවන් බෝවන ස්ථාන අපේ පරිශ්‍ර කියන්නේ අපේ සමාජය තුළින් පුළුවන් තරම් අඩු කර ගැනීමට. ඒක නිසා විශේෂයෙන්ම 2022 ජනවාරි මාසේ 12 වෙනිදා ජනාධිපති කාර්යාලය විසින් චක්‍ර ලේඛනයක් නිකුත් කරා ඩෙන්ගු රෝගයේ වැළැක්වීම සහ පාලනය සඳහා බහුපාර්ශ්වික ප්‍රවේශය ශක්තිමත් කිරීම සම්බන්ධව. ඒකට පළාතක් තුලින් ගත්තොත් මේකේ මූලික වගකීම පළාත් ආණ්ඩුකාරවරයාට පවරලා තියෙනවා. ඒ අවශ්‍ය කමිටු ස්ථාපිත කරලා ඩෙන්ගු මදුරුවන් බෝවන ස්ථාන නිරන්තරයෙන් පරීක්ෂාවට ලක් කරලා ඒවා ඉවත් කිරීමට කටයුතු කිරීම සම්බන්ධව. එතකොට පළාත් පාලන ආයතන වලින් පළාත් කමිටු, දිස්ත්‍රික් කමිටු, එතකොට ප්‍රාදේශීය ලේකම් කාර්යාල මට්ටමකින්, ඒ වගේම ග්‍රාමීය මට්ටමිනුත් ඒ කමිටු පිහිටවලා ඒ බලය ඒ අදාළ ප්‍රදේශවල ඉන්න ඒ පුද්ගලයන්ට ලබලා දීලා නිරන්තරයෙන් මේ සම්බන්ධව සාකච්ඡා කරලා ඔවුන්ගේ මේ රැස්වීම වල න්‍යාය පත්‍රයට මේ ඩෙන්ගු රෝගය සම්බන්ධවත් කොහොමද පාලනය කරන්න කියන කටයුතු සාකච්ඡා කරලා ඒ සම්බන්ධව ක්‍රියාමාර්ග ගැනීමට
මේ චක්‍රලේඛනය තුළින් උපදෙස් ලබලා තියලා තියෙනවා. ඒ වගේම ආයතන තුලත් ආයතන ගත්තම අපි දැක්ක පහුගිය දවස්වල ඩෙන්ගු මදුරුවන් බෝවන ස්ථාන පරීක්ෂා කිරීමේදී බොහෝ විට ආගමික ස්ථානවල මොකද අපි දන්නවා පන්සල් පල්ලියනකොට ඔය මල් ඒ වගේ එන්න පොඩි ප්ලාස්ටික් පෙට්ටි ඒ වගේ දේවල් විසි කරලා යනවා සමහරක් වෙලාවට. ඉතින් මේවා ඇත්තටම ඩෙන්ගු මදුරුවන් බෝවන ස්ථාන බවට පත් වෙනවා. ඒක නිසා හැම ආයතනයක් තුළම යම් පුද්ගලයෙක් අඳුනගෙන ඉන්න ඕනි ක්‍රියාකාරී පුද්ගලයෙක් නිරන්තරයෙන් අඩුම තරමේ සතියට වරක්වත් මේම ඩෙන්ගු මදුරුවන් බෝවන ස්ථාන සොයලා බලලා ඒවා ඉවත් කිරීමට කටයුතු කරන්න. මේක නිරන්තරයෙන් හැමදාම කරන්න ඕනි. මොකද මං කලින් කිව්වා වගේ මදුරුවන් බෝවන ස්ථාන ජලය රැස් වෙච්ච ස්ථානයක් තියෙනවා නම් අනිවාර්යෙන් ඩෙන්ගු මදුරුව බිහි වෙනවා. ඉතින් වෛරස් එක තියෙනවා සමාජයේ. එතකොට ඩෙන්ගු රෝගීන්ගේ සංඛ්‍යාව ඉහළ යන්න පුළුවන්. හොඳයි දැන් අපි දන්නවා මේ පාසල් මට්ටමින් පළාත් පාලන ආයතන මට්ටමින් ප්‍රාදේශීය ලේකම් කාර්යාල මට්ටමින් සහ විශේෂයෙන්ම ඇතැම් සිවිල් සංවිධාන පවා මේ ඩෙන්ගු මර්ධන කටයුතු වලට ලංකාවේ හතර වටේම සහභාගී වෙනවා. ස්වයංව හිතලා සමාජ වගකීමක් විදියට හිතලා ගොඩක් තැන්වල බොහෝ දෙනා වැඩ කරනවා. හැබැයි ඇතැම් වෙලාවට අපි කරන පුංචි වැරදි ක්‍රියාවකින් ජීවිතේ නැති වුණාට පස්සේ ලත වෙලා වැඩක් නැහැ. අපි දකින පුංචි මල් කැකුළු ඩෙන්ගු රෝගෙන් විනාශ වෙලා යනවා. එතකොට එවැනි තත්ත්වයන් වුණාට පස්සේ ඊට පස්සෙ අපි ගිහිල්ලා චෝදනා කරලා කාටවත් දැනවදලා තේරුමක් නැහැ. නිසා පුළුල් සමාජ පරිසරයක නැත්තම් හැමෝගෙම වගකීමක් විදියට මේ තත්ත්වයට මුහුණ දුන්නොත් තමයි සෞඛ්‍ය අංශයට සවියක් වෙන්නේ. අනිවාර්යෙන් ඒක තමයි. ඉතාමත් හොඳ කාරණාවක් ඔබතුමා කිව්වේ. ඒ වගකීම තමන්ටත් කොටසක් තියෙනවා කරන්න. අනිත් අයගෙත් සහයෝගය අවශ්‍යයි. නමුත් පුද්ගලයන් හැටියට සමාජයේ හැටියට කොවිඩ් වලටත් එහෙමනේ කොච්චර කිව්වත් තමන් මුඛ ආවරණ පළඳින්න නැත්නම් ඒ දේවල් කරන්නේ නැත්නම් කොවිඩ් රෝගය හැදෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ තමයි හැම රෝගෙදීම තමන්ට වගකීමක් තියෙනවා. අපි කියනවා තමන් බලකරණය වෙන්න ඕනේ. තමන්ට සවිමත් වෙන්න ඕනේ මේ රෝගය තමන් විසින්ම පාලනය කරගන්න කොහොමද කියලා. හොඳයි ලැබෙන වාර්තානුව බැලුවොත් ලංකාවේ විවිධ පළාත්වල ලැබෙන සහ වාර්තා වන ඩෙන්ගු රෝගීන්ගේ ප්‍රමාණයන් එක්ක සෞඛ්‍ය අංශ කොහොමද මේ අවශ්‍ය නිර්ණායක නිර්දේශ ලබා දෙන්න සැලසුම් වෙනස් කරගන්නේ? නැත්නම් වැඩි බරක් තබන්න ඕන තැන් පිළිබඳව පූර්ණ අවධානයක් ගන්න ක්‍රමවේද මොනවද? ඒක ටිකක් අභියෝගාත්මක ප්‍රශ්නයක්. ඒ කියන්නේ දැන් අපි දැක්කා කොවිඩ් වසංගතය තුළදී ලංකාව විතරක් නෙමෙයි මුළු ලෝකෙම ගත්තොත් කොවිඩ් රෝගයට මුල් තැන දුන්නා. ඒකට කොවිඩ් රෝගයට මුල් තැන දීමේදී අපිට තවත් රෝගයකට කියන්නේ දැන් ඒ වෙනකොටත් ඒ සෞඛ්‍යයේ පද්ධතියේ සේවය දෙන පද්ධති සේවක සංඛ්‍යාවේ වැඩිවීමක් වුණේ නැහැ මේ කොවිඩ් රෝගය සඳහා පාලනය කරන්න. එහෙම නැත්නම් ප්‍රතිශක්තිය ලබා මේ වැක්සිනේෂන් එක දෙන්න එන්නත් කරණය කරන්න එහෙම ලෑස්ති වෙලා හිටියේ නෑ. නමුත් ඒ ඉන්න සේවක සංඛ්‍යාවෙම ඉන්න කාලෙම තමයි උපරිම කැපවීමෙන් කරේ. එතකොට අමුතුවෙන් කියන්න ඕනේ නෑ. එතකොට අනිත් රෝග වලට තියෙන අවධානය ස්වභාවිකම යම් ප්‍රමාණයකට අඩු වෙනවා. ඉතින් ඒක ස්වභාවික දෙයක්. ඉතින් ඒක නිසා අපි කියනවා බහුවිධ ආපදා තත්ත්වය කල්පනාකරණය කරන්න අපි ඉගෙන ගන්න ඕනි කියලා. එතකොට ඔය කොවිඩ් වසංගතයත් එක්ක ඩෙන්ගුත් ඇවිල්ලා එතකොට අපි හිතමු ඒත් එක්කම නායයාමක් ගම් වතුරක් වගේ ආවොත් සොරිස ආපදාවක් ආවොත් එහෙම මේ ඔක්කොම අන්තිමට කෙරවල වෙන්නේ සෞඛ්‍ය පද්ධතිය. මිනිස්සුන්ට අනුතුරු වෙනවා, රෝගී වෙනවා. එතකොට අපි රටක් හැටියට පුරුදු වෙලා ඉන්න ඕනේ. ඒක ලෝකෙම දැන් පිළි අරගෙන තියෙනවා. බහුවිධ ආපදා තත්ත්වයක් කල්පනාකරණය කරලා අපි ඔයකට කොහොමද මුහුණ දෙන්නේ කියලා. උදේ 7:25 වෙලාව දැන් අපි කතා කරන්නේ සුභාරතේ සංවාද මණ්ඩපයෙන් ඩෙන්ගු රෝගය කොහොමද අපි පාලනය කරගන්නේ? ඩෙන්ගු වළක්වා ගන්නේ කොහොමද? මේ කියන කාරණා පිළිබඳව ශිෂ්‍යයන් අපි දන්නවා දැන් මේ රෝගීන් තත්ත්වයන් එක්කම අපිට ගෙවුණු කාලවල හමු වෙනවා විවිධ චිත්‍ර ප්‍රදර්ශන, දැනුවත් කිරීම, සම්මන්ත්‍රණ පාසල් මට්ටමේ මේ කියන කාරණා ගොඩක් තිබෙනවා. විශේෂයෙන් පාසල් දරුවන්ට පූර්ණ අවබෝධයක් මේක ගැන ලබා දීම ඉතා වැදගත් නේද? ඔව් පාසල් දරුවන්ට පූර්ණ අවබෝධයක් මේ ගැන ලබා දීම ඉතාමත් වැදගත්. දැන් කාලයක් තිස්සේ ඒ ගැනත් කටයුතු කරනවා. ඉස්කෝලවල වල අර කිව්වා වගේ චිත්‍ර ප්‍රදර්ශන තියෙනවා. එතකොට සෞඛ්‍යයේ පාසල් වැඩසටහන් වලදී ඒවා කියලා දෙනවා. ඒ වගේ කටයුතු කරගෙන යනවා. ඉතින් පාසල් ළමුන් පාසල් සාමාන්‍යයෙන් ක්‍රියාකාරී පුද්ගලයෙක් හැටියට ඒ කියන්නේ
තව කෙනෙක්ව වෙනස් කරන්න පුද්ගලයෙක් හැටියකටත් අපි හිතනවා චේන්ජ් ඒජන්ට් කෙනෙක් විදිහට පාසල් දරුවව හඳුනගෙන තියෙන කෙනෙක් පාසල තුලින් මේ පිළිබඳව කියලා දුන්නම ඒ පණිවිඩය පාසල් දරුවා තුලින් තමන්ගේ පවුලට අරන් යනවා. ඒ වගේ කටයුතු කරගෙන යනවා. ඉතින් ඇත්තටම මේ කටයුතු සියල්ල නිසා වෙන්න පුළුවන් රෝගය මේ තරමට හෝ පාලනය කරගෙන අපි මේ තියාගෙන ඉන්නේ. නමුත් මේක මදි තවත් අපිට මේක අඩු කරගන්න තමයි අරමුණ අවශ්‍ය වෙන්නේ. ඒ වගේම දැන් ඩෙන්ගු රෝගය කෙනෙක්ට වරක් දෙවරක් නැත්තම් කීප වතාවක් හැදෙන්න පුළුවන්ද? ඔව් අනිවාර්යෙන් හැදෙන්න පුළුවන්. දැන් අපි දන්නවා වෛරස් කාණ්ඩකුවා මේ දවස්වල හැමෝම දන්නවා ඩෙල්ටා ඔමික්‍රෝන් කොවිඩ් වලට ආවා වගේම ඩෙන්ගු වලත් වෛරස් ප්‍රභේද තියෙනවා. ඩෙන්ගු වල තියෙනවා වෛරස් ප්‍රභේද 4ක් වෛරස් කාණ්ඩ 1 2 3 4 කියන වශයෙන් විදිහට. ඒ කියන්නේ කෙනෙකුට ඒ කියන්නේ ඩෙන්ගු තමන්ගේ ජීවිත කාලේ 4 පාරක් හැදෙන්න පුළුවන්. එතකොට මේ වෛරස් කාණ්ඩත් කාලෙන් කාලෙට මේ වෛරස් කාණ්ඩවල ප්‍රතිශතය අනුපාතය වෙනස්. දැන් පහුගිය කාලේ ගත්තොත් ඩෙන්ගු වෛරස් කාණ්ඩ වලින් කාණ්ඩ ප්‍රභේද 2 දෙවෙනි කාණ්ඩය තමයි බහුලව තිබුණේ. නමුත් දැන් ජනවාරි මාසේ ඉඳලා ජනවාරි මාසේ නෙමෙයි ඇත්තටම නොවැම්බර් දෙසැම්බර් ඉඳලා එන්න වැඩි වෙලා ජනවාරි මාසේ වෙනකොට වැඩි අනුපාතයක් තියෙන්නේ ඩෙන්ගු වෛරස් කාණ්ඩ 3. එතකොට ඒ කියන්නේ මේ ප්‍රභේදයන් වෙනස් වෙන්නේ කොහොමද? ඒක කොහොමද කියන එකක් නැහැ. දැන් කොවිඩ් වගේම තමයි මේ වෛරස් එකේ තියෙන ලක්ෂණයක් ඒ ප්‍රභේද වෙනස් කිරීම. එතකොට ඒක කාටවත් නවත්තන්න පුළුවන් දෙයක් නෙමෙයි. එතකොට එක වෛරස් කාණ්ඩයකින් හැදිලා එයාට එතකොට ඒ සම්බන්ධ ප්‍රතිශක්තිය ඇති වෙනවා. නමුත් ඊළඟ වෛරස් කාණ්ඩයෙන් නැවත ඩෙන්ගු රෝගී තත්ත්වය ඇති වෙන්න පුළුවන්. මේ සුභාරතයේ සංවාද මණ්ඩපය ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව ඔබට තිලෙන කරන නිදහස ජයපැන් ඉස ඉස මුළු තුන් හෙළයම පැතිරේ. නිදහස ජයපැන් ඉස ඉස මුළු තුන් හෙළයම පැතිරේ. නවෝදයේ රිවි කිරණේ සිරිවර යුගයක ගෙවුනේ. නිදහස් නිවහල් ලංකා පුණ්‍ය භූමි සිරි ලංකා මාතෘ භූමි සිරි ලංකා ඉපිද මැරෙන සිරි ලංකා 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 මාතෘ භූමි ශ්‍රී ලංකා. සුව
සුවබර සිරිබර ඉමිහිර පෙර පෙර සිරිබර යුගයකි ගෙවුනේ සුවබර සිරිබර ඉමිහිර පෙර පෙර සිරිබර යුගයකි ගෙවුනේ නිදහස් කප්තුරු සෙවනේ සෞසිරි ඉතිරි ගැලුවේ නිදහස නිදහස අපට ලැබී සැනහෙන නව යුගයේ කාහල නද පැතිරේ නිදහස් නිවහල් ලංකා පුණ්‍ය භූමි සිරි ලංකා මාතෘ භූමි සිරි ලංකා ඉපිද මැරෙන සිරි ලංකා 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 මාතෘ භූමි සිරි ලංකා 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 මාතෘ භූමි සිරි ලංකා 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 මාතෘ භූමි සිරි ලංකා නිවා දැනුම් පවස පුවත් රැගෙන විගස පුරා සවන් රසින පියා හඹන දසත ස්වදේශීය සේවයයි උදාන කරාවයයි උදේ 7යි විනාඩි 32යි වෙලාව මේ ස්වදේශීය සේවය සුභාරතයේ සංවාද මණ්ඩපය. අද අපි කතා බහ කරන්නේ දිනෙන් දින වැඩිවන ඩෙන්ගු අවධානම ආවම කරමු කියන මාතෘකාව ඔස්සේ. අද අපේ සාකච්ඡාවේ ඉන්න ඔබ දැනුවත් කරන්නේ ප්‍රජා සෞඛ්‍ය විශේෂඥ වෛද්‍ය ශලන්ති සෙනගරත්න මහත්මිය. දැන් අපි කතා කරා මේ ඩෙන්ගු රෝගය පිළිබඳව, ඩෙන්ගු තත්ත්වයන් පිළිබඳව, වාර්තා වෙන ප්‍රමාණයන් පිළිබඳව මොනවද කරන්න ඕන, රෝගී තත්ත්වය කොහොමද, රෝග ලක්ෂණ මොනවද, පාලනය කරගන්නේ කොහොමද මේ කියන කරුණුත් එක්ක. දැන් වඩාත් වැදගත් වෙන කාරණේ තමයි වෛද්‍යතුමනි මේ වර්ෂයෙන් වර්ෂය අපි ඉස්සරහට යනවා. කාලය ඉක්මනට ගෙවිගෙන යනවා. එතකොට මේ අපි ගෙවුණු වර්ෂයෙන් නැත්නම් ගෙවුණු කාලයෙන් උපයාගත්තු පාඩම් ටික සමාජයේ නිවැරදිව අධ්‍යයනය කරනවාද නැත්නම් මේ තත්ත්වයන් පාලනය කරගන්න තියෙන ප්‍රවණතාවය කොහොමද ලංකාවේ? ඔව් ඇත්තටම ඒක හොඳ ප්‍රශ්නයක්. ඒ කියන්නේ ඔක අපිත් වෙනමම හිතලා තියෙනවා දැන් හැමදාම කියනවා. නමුත් හැමදාම ඩෙන්ගු රෝගීන්ගේ යම් වර්තාවීමක් සිද්ධ වෙනවා. ඉතින් ඇත්තටම අපි කාටත් තේරෙනවා 100% මේ මදුරුවන් බෝවන ස්ථාන අපිට නැති කරන්න ප්‍රායෝගිකව බැහැ. මොකද අපි දන්නවා අපිට අපේ රට තුළ නිසි අපද්‍රව්‍ය කළමනාකරණ එකක් අපිට කියන්න බෑ සාර්ථක වඩාත්ම හොඳ මේ විදිහක් තියෙනවා කියලා. ඒත් එක්කම මිනිස්සුන්ගේ දරිද්‍රතාවය නිසා අපි හිතමුකෝ පොලිතින් වලින් වට කරගෙන තියෙනවා නම් බඩුවෙක් රැස් කරන තැන්, ඒ වගේ වැහි පීලි ඒව සුද්ධ කරන්න ඒකට අවශ්‍යතාවයක් නැත්තම් ඒ මිනිස්සුන්ගේ සමාජ තත්ත්ව ඒ යන කරුණුත් යම් දුරකට බලපානවා මේ මදුරුවන් බෝවන ස්ථාන ඉවත් කිරීමට. ඉතින් ඒක නිසා නමුත් ඕමනාව තියෙනවා නම් ඒ ගැන තමන් ගාවට ප්‍රදේශයේ කිව්වම තමන් ජීවත් වෙන තැන කිව්වම පොඩි වපසරියක් තියෙන. ඒතර ඒ ගැන අවධානය තියෙනවා නම් ඇත්තටම මේක බැරි වැඩක් නෙමෙයි. අපි කියන්නේ මේක අපිට සම්පූර්ණයෙන් නැති කරලා දාලා එක ඩෝගිය එහෙම තත්යකටපත් වෙන්න බෑ. හරි අමාරුයි. නමුත් හැකිතාක් දුරට අඩු කරගත්තොත්, මොකද රෝගී සංඛ්‍යාව අඩු කරගත්තොත් ඒට සාපේක්ෂව ඇතිවන සංකූලතා, මරණ සංඛ්‍යාව ඒවත් අඩු කරගන්න පුළුවන්. බැරි නැහැ. නමුත් ඉතින් උනන්දුව අවධානය ඕනෑකම තියෙන්න ඕනේ. තමන් හැමතිස්සෙම මේක තමන්ගේ චර්යාවක් කරගන්න ඕනේ. මේක ඇත්තටම චර්යාව හා බැඳුණු රෝගයක් කියලා මට කියන්න පුළුවන්. තමන්ගේ පුරුද්දක් හැටියට තියෙන්න ඕනේ ජලය එක් රැස් වෙච්ච තැන්, මදුරුවන්ට ළඟා විය තැන් තියෙනවද කියලා. ඒ ඇහැ පුරුදු වෙනවා නම් ඒ ගැන හොයලා බලන්න. ඒක ඇත්තටම අමාරු දෙයක් නෙමෙයි. මොකද දැන් ඩෙන්ගු මර්ධන ඒකකේ වැඩ කරන අපිට හැමතිස්සෙම කොහේ ගියත් එක වෙලාවකට කරදරයක් වගේ හිතෙනවා. ඇහැ බලනවා කොහේ හරි ඩෙන්ගු මදුරුවන් බෝවන ස්ථාන තියෙනවද කියලා. සමහර වෙලාවට අපි මොකක් හරි අර
මොකක් හරි මැටි වලින් හදපු අලංකාර මැටි හරි සිමෙන්ති අලංකාර ආකෘතියක් ඒක. ඉතින් ඒක එතකොට අපිරිසුදු තැනක් කියලා වෙන්න බැහැනේ. නමුත් ඒකේ මොකක් හරි නැම්මක් වගේ තියෙනවා නම් එතන ජලය එකතු වෙලා ඒව මදුරුවන් ස්ථාන බවට පත් වෙලා තියෙනවා. ඉතින් අපි ඒක පුරුද්දක් කරගත්තොත් අපිට මේක ගොඩාක් පාලනය කරගන්න පුළුවන් කියන එක තමයි මගේ විතරක් නෙමෙයි අපි හැමෝගෙම සෞඛ්‍ය අංශයේ මතය වෙලා තියෙන්නේ. හොඳයි දැන් වසංගත රෝග විද්‍යාංශයත් සඳහන් කරන වාර්තා දිහා බැලුවම වර්ෂයකට ලැබෙන රෝගීන් ප්‍රමාණය පිළිබඳ වාර්තාවන් තත්ත්වයන් අපිටත් ලැබෙනවා. ඉතින් එහෙම කියලා බැලුවොත් දැන් මේ තත්ත්වය පාලනය කරන්න අපි වැඩ කරනවා වගේම අපි තවත් වැදගත්ම කාරණයක් තමයි තුමෙන් මේ රෝගයකට ගොදුරු වුණාට පස්සේ ඇතැම් පුද්ගලයෙක් බොහෝමම අපේ දෛනික ආර්ථික ක්‍රියාකාරකම් නතර කරනවා. නවතිනවා. එතකොට අපේ ඉවසීම නැත්තම් අපේ ඒ සඳහා තිබෙන අවබෝධය වැඩි වුණොත් තමයි අපිව ආරක්ෂා වෙන්නේ. දැන් කොවිඩ් හැදුනත් අඩුම තරම දින 14ක් තමන්ගේ ආර්ථික මට්ටම් වලට යන්න බැරි වෙනවා. ඒ නිසා මේක තමන්ටත් ආර්ථික අතෙන් දැඩි හානියක්. ඒ නිසා තමයි වැදගත්ම දේ එන්නේ. තමන්ගේ ඵලදායීතාවය අඩු වෙනවා. ඵලදායීතාවය අඩු වෙනවා කියන්නේ රැකියා කටයුතු කරගන්න බෑ. එතකොට තමන්ට ලැබෙන ආදායම අඩු වෙනවා. එතකොට තමන් විසින් තමන්ගේ පවුලට ඒ කළ යුතු කාර්යයන් නිසියාකාරව කරගන්න බැරි වෙනවා. ඉතින් මේක චක්‍රයක් ආකාරයට තමන්ටම හානි වෙන තත්යකට තමයි තියෙන්නේ. ඉතින් ඒක නිසා ඇත්තටම ඒ සෞඛ්‍ය පුරුදු ඉතින් ඇත්තටම මේ දේවල් හැමතිස්සෙම ලැබෙන එකත් වාග්යක්. ඉතින් ඒක අර මේක නිකන් නොමිලේ ලැබෙනවා කියලා ඒක නොසලකා හරින්න නැතුව දැන් සමහරක් වෙලාවට ඒක හොඳටම තේරෙනවා. දැන් අපේ රටේ ගත්තොත් ඕන දෙයක් කාගෙන් හරි ඇහුවොත් තමන්ගේ කාල වේලාව කැප කරලා උපදෙස් දෙන්න, ඒ ගැන කියලා දෙන්න අපේ ඥාන වලින්ම අපේ සංස්කෘතිය තුලින්ම අපිට ඒක ලැබිලා තියෙනවා. වෙන සමහර රටවල එහෙම නැහැ. අපි සල්ලි ගෙවලා තමයි ඒ තොරතුරු ගන්න ඕනි. කාත් එක්ක හරි කතා කරන්න විස්තර දැනගන්න අපි මුදල් ගෙවන්න ඕනි. ඉතින් ඇත්තට මේ නොමිලේ තියෙන දේවල් වල වටිනාකම අවබෝධ කරගෙන ඒ උපදෙස් පිළිපදින්න පුළුවන්. ඉතින් ඒක හරියට හිතුවොත්. ඒක පැහැදිලි හොඳ කාරණයක්. මොකද අපිට මේ නිකන් ලැබෙන කිසි දෙයක් ගාණක් නැහැනේ. සමාජය ඇතැම් අයට. නමුත් මිල කරලා ගන්න ගියොත් සල්ලි දීලා ගන්න ගියොත් තමයි ඒකේ බරපතලකම දැනෙන්නේ. ඒ නිසා හැමෝටම සල්ලි නැහැ. ඒ නිසා අපි හැමෝම මේ කියන කාරණා ගැන වැඩි අවධානයක් යොමු කරන්න ඕනේ. දැන් ගර්භණී කාන්තාවන්ට අපේ අනාගත මව්වරුන්ට අපේ සහෝදරයන්ට මේ ඩෙන්ගු රෝගී තත්ත්වයන් වල බලපෑම කොහොමද? තාමත් හොඳ ප්‍රශ්නයක්. ගර්භිණී අම්මා කෙනෙකුට උණ හැදුනොත් අනිවාර්යෙන් රෝහල්ගත වෙන්න ඕනි. ඒක ඩෙන්ගුද මොන රෝගයක්ද කී බල ඉන්නේ නැහැ. ඒ දීලා තියෙන උපදෙස් තමයි ගර්භිණී අම්මා කෙනෙක් බබෙක් හම්බෙන්නේ ඉන්න අම්මා කෙනෙක්ට උණ තියෙනවා නම් අනිවාර්යෙන් රෝහල්ගත විය යුතුයි. ඒක ඉතාමත් අත්‍යවශ්‍ය කාරණයක්. ඊට පස්සේ රෝහල්ගත වුණාට පස්සේ උණ තියෙන්නේ මොනවටද? ඒ අවශ්‍ය පරීක්ෂණ කටයුතු කරලා ඒ ප්‍රතිකාර කරන්න පුළුවන්. ඒ වගේම අවුරුදු 1මාරට වඩා කුඩා දරුවෙකුට උණ හැදුනොත් අනිවාර්යෙන් රෝහල්ගත වෙන්න ඕනි. ඒත් එක්කම රෝගී පුද්ගලෙක් කියන්නේ නිදාංගත රෝග තියෙන පුද්ගලයෙක් නම් උණ තියෙනවා නම් ටිකක් සාමාන්‍ය කෙනෙකුට හැදුනට වඩා අවධානය යොමු කරන්න ඕනි. මොකද රෝගේ හැදුනොත් ඔහුට බරපතල වෙන්න නිසා ඒ කියන්නේ අනිවාර්යෙන් වෛද්‍ය උපදෙස් පිළිපදින්න ඕනි. රෝහල්ගත වෙන්න කිව්වොත් අනිවාර්යෙන් රෝහල්ගත වෙන්න ඕනි. ඒ වගේම දැන් වෛද්‍යමින් තවත් වැදගත් කාරණයක් තමයි මේ සමාජයේ ගොඩක් තැන්වල ඩෙන්ගු රෝගය ව්‍යාප්ත කළ හැකි ක්‍රියාවලි. නැත්තම් මිනිසුන්ගේ අවධානය යොමු වීමක් නැති තැන්. ඒ පිළිබඳව සමාජයෙන් කොහොමද පැමිණිල්ලක් කරන්නේ? කාටද කියන්න පුළුවන්? කවුද දැනුවත් කරන්නේ? මොකක්ද ක්‍රමවේදය? ඒක අංශ කීපයක් ඒකේ ගොඩක් වෙලාවට ඒකේ නීති තියෙනවා. නමුත් අපිත් හඳුනගෙන තියෙනවා ඒ නීති සමහරක් වෙලාවට තව ප්‍රතිසංස්කරණය කරන්න ඕනේ, මේ වෙනස් කරන්න ඕනේ, නව නීති එකතු වෙන්න ඕනේ. මොකද අපි සමහරක් වෙලාවට දකිනවා හිස් ඉඩම් තුල කුණු තියෙනවා. එහෙම නැත්නම් පදිංචිකාරයෙක් හොයාගන්න අමාරුයි. බහලා දාපු පරිශ්‍ර තියෙනවා. ඒතර ඒ සම්බන්ධව කටයුතු කරන්නේ කොහොමද? කාටද දැනුම් දෙන්නේ? ඒ වගේ කටයුතු වල ගොඩක් අපහැදිලි තැන් තියෙනවා. ඒවා ඉදිරියේ ඒ ගැන සාකච්ඡා කරගෙන නීති රාමු ශක්තිමත් කිරීමට අවශ්‍ය කටයුතු කරගෙන යනවා. ඒක නිසා ඉදිරියේදී ඒ පිළිබඳව විශේෂයෙන්ම දැනුවත් කිරීම කරලා ඒ අවශ්‍ය කටයුතු කරන්න පුළුවන්. හොඳයි. දැන් ඩෙන්ගු රෝගය පිළිබඳව ඔබට දැනගන්න යමක් තිබෙනවා නම් කතා කරන්න පුළුවන් මේ මොහොතේ 0112 68 94 28 ඒ වගේම 268 24 11 මේ මාතෘකාවට අදාළ කරුණු පිළිබඳව ඔබට කතා කරන්න පුළුවන්. සුභාරතී සංවාද මණ්ඩපයේ 0112 68 94 28 0112 68 24 11 මේ
සුපුරුදු දුරකථන අංක දෙකෙන් ඔබට කතා කරන්න පුළුවන්. දැන් තවත් වැදගත්ම කරුණු කිහිපයක් තමයි අපේ වෛද්‍යමයනේ. දැන් සෞඛ්‍ය අංශ වලට මේ හැම රෝගයක්ම බලන්න ඕනේ. ඉන්නේ සීමිත සෞඛ්‍ය අංශයක් අපිට. මොකද කොයිතරම් සේවකෙන් ගත්තත් ප්‍රමාණවත් මදි ඉල්ලුමට සැපයුම දෙන්න. ඒ නිසා වැඩ කරන වෙලාවත් වැඩි වෙලා තිබෙනවා. සෞඛ්‍ය අංශ දිවාරයන් ඔබලා වැඩ කරනවා. අපි දන්නවා රෝගියෙක් වාර්තා වුණාට පස්සේ ඒ ජීවිතේ බේර ගන්න කොයිතරම් කැපවීමක් මුදලක් වැය කරනවද කියලා. එතකොට මේ මහන්සිය ප්‍රතිඵලය ගන්න නම් විශාල වශයෙන් කැප වෙන්න අවශ්‍යයි. ඒ නිසා මේ රෝගී තත්ත්වයන්ට ගොදුරු වෙන අය අවධානමක් නොදැක්වුවොත් මේ වියදම් වෙන්නේ පෙරලා ජනතාව විසින් උපයා දෙන බද මුදලින් ලැබෙන ජාතික ධනය. රෝගී තත්ත්වයටපත් වුණාම. ඔව් ඒක තමයි නැවතත් ඉතින් අපි මම හිතන්නේ අපි කලින් කතා කරා වගේම රෝග නිවාරණය ඉතාමත් වැදගත්. ඒතර විශේෂයෙන්ම ප්‍රජා සෞඛ්‍ය අංශයේ වෛද්‍යවරුන් සහ අනිකුත් සේවකයන්, ඒ කියන්නේ සෞඛ්‍ය වර්ධනධාරී කොට්ටාශ තුලින් අපි වැඩි අවධානයක් යොමු කරන්නේ රෝග නිවාරණ කටයුතු සඳහා. අපි දන්නවනේ සෞඛ්‍ය ප්‍රධාන වශයෙන් අංශ දෙකක් තියෙනවානේ, රෝග ප්‍රතිකාර අංශය සහ රෝග නිවාරණ අංශය. රෝග ප්‍රතිකාර අංශය කියන්නේ රෝහල් තුල, අනිත් එක තමයි සෞඛ්‍ය වර්ධනධාරී කොට්ටාශ. ඒවා රෝග නිවාරණය සඳහා තමයි කටයුතු කරන්නේ. ඒතකොට ඒවා තුලින් තමයි එන්නත් කරන දෙන්නේ සමහර රෝගවලට. ඒ වගේම අවශ්‍ය උපදෙස් දෙන්නේ, මාතෘ හා ළමා සෞඛ්‍ය සේවාවන් සපයන්නේ. එතකොට PHI මහත්තුරු මහජන සෞඛ්‍ය පරීක්ෂකවරු ඇවිල්ලා නිවාස පරීක්ෂා කරලා මදුරුවන් බෝවන ස්ථාන ඉවත් කිරීමට අවශ්‍ය කටයුතු කරන්නේ. ඉතින් රෝග නිවාරණ අංශය ඉතාමත් වැදගත්. රෝග නිවාරණ අංශය ඉතාමත් හොඳින් ක්‍රියාත්මක වෙලා රෝග නිවාරණය කරනවා නම් අර කලින් කිව්වා වගේ රෝග ප්‍රතිකාර අංශවලට තියෙන බර අඩුයි. මොකද වැඩිපුර වියදමක් කියන්නේ රෝග ප්‍රතිකාර අංශය. ඒ බෙහෙත් වලට, යන්ත්‍ර උපකරණ වලට, පරීක්ෂණ කටයුතු වලට. ඉතින් ඒ පැත්තෙනුත් ඒ දේවල් අඩු කරගන්න පුළුවන් රෝග නිවාරණය කරන්න. ඒතර ප්‍රජා සෞඛ්‍ය කිව්වම ඇත්තටම ඒ සෞඛ්‍ය අංශය විතරක් නෙමේ, ප්‍රජා කියන වචනයෙන්ම පැහැදිලි වෙනවා සමාජයත් ඒකට ඇතුළත් වෙනවා. එතකොට සමාජයේ වගකීමක් තියෙනවා, සෞඛ්‍ය අංශයක් තියෙනවා. ඒ වගේම ඒ පාලන බලය, අවශ්‍ය නීති රාමු ඒවයිනුත් යම් කොටසක් අවශ්‍යයි මේ ප්‍රජා සෞඛ්‍ය කියන එකට සම්පූර්ණ අර්ථයක් දීලා ඒකේ සම්පූර්ණ ප්‍රතිඵල ලැබෙන්න නම්. හොඳයි, දැන් ඩෙන්ගු මර්ධනය කිරීම සඳහා මේ දෝමායන ක්‍රමවේදය. නැත්නම් අපි කියනවා මේ සාමාන්‍ය දන්න භාෂාවෙන් දුම් ගහනවා. මැෂින් එකක් කියනවා දුම් ගහනවා පළාතටම. එහෙම තත්ත්වයක් තිබෙනවා. ඇතැම් තැන්වල වාර්තා කරන මේ දෝමායන ක්‍රමවේදයේ නිවැරදිව සිදුවන්නේ නැහැ, ප්‍රමාණවත් මදි කියලා. මේක චෝදනාවක් විදිහට නෙවෙයි එන්නේ. ජනතාව අපේක්ෂා කරනවා මේකෙන් ගැලවෙන්න දෝමායන ක්‍රමවේදය හොඳයි, ඒකට කැමතියි. නමුත් එවැනි තත්ත්වයන් නිසියාකාරව පාලනය කරන්න කොහෙන්ද? ඔව් ඒක ඇත්තටම කතා කළ යුතු කාරණයක්. දැන් දුම් ගහනවා කියලා දුම් ටිකක් ගහලා දෙන්න බැරිද කියලා අහනවා. මේ ඉස්කෝලේ පටන් ගන්නවා දුම් ටිකක් ගහලා දෙන්න බැරිද කියලා අහනවා. ඒකෝ එහෙම නැත්නම් මොකක් හරි උත්සවයක් තියෙනවා දුම් ටිකක් ගහලා දෙන්න. මේ මොකද්ද මේ දුම් ගහනවා කියන එක හොඳට තේරුම් ගන්න ඕනේ. දැන් දුමක් කියලා එන්නේ ඇත්තට මේක රසායනික ද්‍රව්‍යයක්. ඒතර මේ රසායනික ද්‍රව්‍යයෙන් කරන්නේ අර සුහුඹුල් මදුරුවා විනාශ කරන එක. එතකොට මේ දුමත් එක්ක, ඒ කියන්නේ මේ රසායනික ද්‍රව්‍ය ගිහිල්ලා මේ සුහුඹුල් මදුරුවාගේ ඇඟේ ගැටිලා ගැටෙන්න ඕනි මේ මදුරුවා විනාශයටපත් වෙන්නේ. එතකොට හිතා ගන්න පුළුවන්ද කොහොමද මේ දුම් ගහලා මේ මදුරුවා නැති කරන්නේ කියලා. ඒතකොට ඒත් එක්කම මදුරුවා දැන් අපි හිතමුකෝ ආසාදිත වෙද්ද පුද්ගලයෙක්ගේ රුධිරය මදුරුවා දෂ්ට කරාම ඒ රුධිරය මදුරුවාගේ ඇඟට ගියාම මදුරුවා ආසාදිත වෙනවා. ඒ කියන්නේ මදුරුවාගේ ඇඟට ඒ වෛරස් එක යනවා. මදුරුවාගේ ඇඟට මේ වෛරස් එක ගිහලා සතියක කාලයක් පමණ තියෙන්න ඕනි. ඒක වෛරස් එක වර්ධනය වෙලා මදුරුවා තුළ. ඊට පස්සේ මදුරුවා වෙනත් නිරෝගී පුද්ගලයෙකු දෂ්ට කරාම ඒ වෛරස් එක ඒ තුලින් අනිත් නිරෝගී පුද්ගලයාගේ ශරීරයට ගිහිලා එහෙම තමයි තව පුද්ගලයෙක් ආසාදිත වෙලා රෝගය හැදෙන්නේ. එතකොට මේ ආසාදිත මදුරුවා නැති කරන්න මේ දුමෙන් මේ දුම ගිහිල්ලා මදුරුවාගේ ඇඟේ ගැටිලා මදුරුවා විනාශ වෙනවා කියන්නේ කොච්චර අහඹු දෙයක්ද කියලා හරියට කල්පනා කරොත් තේරුම් ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා දැන් ගොඩක් රෝගීන් වාර්තා වෙනවා නම් යම් ප්‍රදේශයක අපි දන්නවා පොකුරු කියන වචනේ අපිට හොඳට පුරුදුයි දැන්. රෝගීන්
අකුරක් ඉන්නවා නම් ඔන්න ඒ ආවට ප්‍රදේශයේ අපි දුම් ගහනවා. මොකද ඒකෙන් අපිට හිතෙනවා මදුරුවන්ගෙන් ගොඩක් ආසාදිත මදුරුව ගොඩක් ඇති කියලා. ඒකට මේ දුම් ගහනවා කියන එක අපි පාවිච්චි කරන්නේ ඒ වගේ අවස්ථාවකට විතරයි. ඩෙන්ගු රෝග මර්ධනයේ ප්‍රධානම ක්‍රමෝපාංගය තමයි සහ අවශ්‍යම ක්‍රමෝපාංගය තමයි මදුරුවන් බෝවන ස්ථාන ඉවත් කරන එක. උදේ 7:45 මේ සුභාරතී සංවාද මණ්ඩපය. විසුරුණු දැනුමින් විසිතුරු මිහිරෙන් මහෝඝයක් වන් ස්වදේශීය සේවයයි මේ ස්වදේශීය සේවයයි. සුභාරතී සංවාද මණ්ඩපයෙන් අපි ටිකක් බාරතබල කතා කරන්නේ මේ ඩෙන්ගු රෝගය පාලනය කරන්න. ඊටමත් වැදගත් කාරණයක්. මොකද ඩෙන්ගු රෝගීන්ගේ ප්‍රමාණය අඩු කරන්න, එය සීරෝ කරන්න පුළුවන් නම්, ශූන්‍ය කරන්න පුළුවන් නම් මේ තත්ත්වයට යන්න, තමන් ඉන්න පරිසරය පිරිසිදුව තබා ගන්න. ඒක ලේසි වැඩක්. අමාරු කියලා හිතුවට ගොඩක් අය අතහැරලා දැම්මට පස්සේ අපි ගොඩාක් දේවල් මේ සරලව තියද්දී තේරුම් නොගත්තාට අවදානම් මට්ටමට ආවට පස්සේ තමයි මේ පිළිබඳව ටිකක් වැඩිපුර හිතන්නේ. ඉතින් ඒ නිසා මේ අපිට කතා කරන ඇමතුම්වල කියවෙන කාරණා බැලුවත් සමහර කාරණා අපි කතා කරලා තිබෙන්නේ. ඒ නිසා අපි සජීව ලෙස සම්බන්ධ නොකරත් ඔබට පුළුවන් වැදගත්ම කාරණාවක් අපි අතරින් නොකියවුණු කාරණයක් තියෙනවා නම් කතා කරන 0112 68 94 28න් 268 24 11න්. දුරකථන ඇමතුමක් අපිට ගන්න පුළුවන් මේ මොහොතේ. ඔව් සම්මන්තය අපි ඔබට ලබා දෙනවා. දැන් වෛතුමින් අපි කතා කරපු කාරණාත් එක්ක බැලුවොත් මේ අපි වර්ෂයෙන් වර්ෂය හොඳ සමාජ පුරුදු ක්‍රියාත්මක කරනවා. ඒ කියන්නේ දැනුම එන්න වැඩි වෙනවා. තාක්ෂණය දියුණු වෙනවා. ලෝකය වෙනස් වෙනවා. ඒ නිසා අවධානය සහ අවබෝධය කියන කාරණේ මිනිස්සු අතර ටිකක් වැඩිමින් පවතින කොවිඩ් එකත් එක්ක තරමක් වැඩියෙන් හිතන්න පටන් ගත්තා. එතකොට ඒ නිසා දැන් මේ කාරණය ගැන දෙමව්පියන් දරුවන්ට පැහැදිලි කර දීම. පුංචි දරුවන්ට තමන් ඉන්න පරිසරයේ පිරිසිදු තබා ගන්න කියන කාරණය දෙමව්පියන්ට පුළුවන් පැහැදිලි කරලා දෙන්න. ඕ එක හොඳ පැත්තකට ඔබතුමාවේ කියන්නේ දැනුවත් කිරීම වැඩසටහන් අනාදි වශයෙන් නොයෙක් දේවල් කරනවා මේ ඩෙන්ගු රෝගී වගේම අනිත් රෝගීන් එක්ක. නමුත් අද මේ වන විට විශේෂයෙන්ම කොවිඩ් වසංගතයත් එක්ක අපි දන්නවා සමාජ මාධ්‍ය දාලේ කොච්චර දියුණුවට පත් වුණාද කියලා. මොකක් හරි රටේ සිද්ධියක් වෙච්ච ගමන් පෝස්ටර්ස් බර ගාණක් හැදෙනවා. හාස්‍ය ජනක ඒවා, අපහාසාත්මක ඒවා ඇතුළේ ඉතාමත් ශීඝ්‍රයෙන් අපි කියනවා වෛරල් කියලා. ඒ කියන්නේ වෛරස් එකක් පැතිරෙනවා වගේ පැතිරගෙන යනවා. නමුත් අපි හොඳින් කල්පනා කරලා බැලුවොත් මේ ඩෙන්ගු රෝගය ගැන එහෙම නැත්නම් කොවිඩ් රෝගය ගැන උපදෙසක් මිනිස්සුන්ට ඉගෙන ගන්න දෙයක් මේ ඩෙන්ගු රෝගය හරි වෙනත් රෝගයකින් හරි වැළකී සිටින්නේ කොහොමද කියලා. ඒ වගේ හොඳ පණිවිඩයකට පෝස්ටර් එකක් හදලා සමාජ මාධ්‍ය දාලා ශීඝ්‍රයෙන් පැතිරෙන ආකාරයක් අපිට දැක ගන්න ඉතාමත්ම අමාරුයි. ඉතින් ඒක නිසා ඒකෙන්ම තේරෙනවා අපේ ආකල්පත් මොන වගේද කියන එක. දැනුමට ආශාවක් තියෙන්න ඕනේ. දැනුමට අපි කියනවා hunger for knowledge කියලා. බඩගින්නක් වගේ දැනුම හරි දේ ඉගෙන ගන්න. අපි ඒකට කියනවා මට දැන් ඒ නම මචං ඉන්ෆොඩෙමික් කියලා. කියන්නේ අසත්‍ය තොරතුරු පැතිරෙලා යනවා ගොඩක් වෙලාවට වසංගතයක් වගේ. නමුත් සත්‍ය තොරතුරක් කෙනෙකුට ලබා දෙන්න අඩු ගානේ රෝගී වෙච්ච පුද්ගලයෙක් Tamanට ලැබිච්ච අත්දැකීම මේ රෝගයෙන් කොහොමද මුලින්ම ආවේ, යා මොනවද කරේ හොඳ දේවල්, එහෙම නැත්නම් එයාට කරන්න මගහැරිච්ච දේවල් නිසා එයාපත් වෙච්ච අපහසුතාවය, මේ වගේ දෙයක් වලින් පෝස්ටර් එකක් හදලා පණිවිඩයක් හදලා සමාජ මාධ්‍ය තුල පැතිරෙනවා දැකලා තියෙනවද කියලා පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒ වගේම ගොඩක් දේවල් අපිටත් පුද්ගලයන් හැටියට හැමෝටමත් හිතලා හදාගන්න දේවල් තියෙනවා. ඉතින් පැහැදිලි අතන ඔබ කියන කාරණේ අර නොතේන අපි දන්න කාරණයක්. නැත්තම් දැන් මේ එන්නත ගැහුවොත් මෙන්න මෙහෙම වෙන්න පුළුවන්. හැබැයි එහෙම කියන අය පිළිබඳ කියන අයට කිසිදු සෞඛ්‍ය විද්‍යාත්මක දැනුමක් නැහැ. ඔහේ සමහරු කියනවට කියනවා. නමුත් එහෙම නොකර ඔබ කියන්නේ ධනාත්මක දෙයක් සමාජගත කරන්නේ ඉතා ප්‍රයෝජනවත් දෙයක් අනිත් අයට. හැමතුමක් අපිට සම්බන්ධ කරන්න පුළුවන්. සුබෝදෑසනක්. ඔබ කවුද කොහෙන්ද? සුබෝදෑසනක් සංජීව මහත්මයා. මම ගැමුණු ගුණතිලක මහරගම ඉඳලා. ඔව්. මම අත් වශයෙන්ම රාජ්‍ය ආයතනයකට සම්බන්ධයි. මම විශ්වවිද්‍යාලයට සම්බන්ධයි. රුහුණු විශ්වවිද්‍යාලේ. අත් වශයෙන් මගේ කාර්යපතේට බාර දීවක් කරලා තියෙනවා මේ ඩෙන්ගි පිළිබඳව නිරීක්ෂණ කටයුතු කරන්නට. ඉතින් මට පවර්ලා තියෙන කටයුතු අනුව සාමාන්‍ය ශේෂ්ඨ අධීක්ෂණ කටයුතු තමයි කරන්නේ.
ඉතින් ඩෙන්ගි තියෙන්නේ කොයි යගේ රටේක පාලනය කරගන්න කටයුතු කරනවාද කියන කටයුතු තමයි කරන්නේ. නමුත් මම ආයතනයට දැනුම් දීලා තියෙනවා මේ කටයුතු ප්‍රමාණවත් නෑ අපිට මේ කියන විදිහට ඩෙන්ගි පිළිබඳ පාලනයක් කරන්න. මට මේ අහන්නට ලැබුණා අද බොහොමත් හරවත් සාකච්ඡාවක් මේ පිළිබඳව මෙහෙ වෙනවා. මගේ ශේක්ෂ්පියර් සම්බන්ධ නිසායි මටත් ගැටලුවක් විසඳ ගන්නත් එක්ක ප්‍රජාවට යහපතක් වෙන්නයි මම මේ ප්‍රශ්නය අහන්නේ. මම විශේෂඥ වෛද්‍ය සෙනවිරත්න මහත්මියට ස්තුතිවන්ත වෙනවා කරපු පැහැදිලි ප්‍රකාශ පිළිබඳව. නමුත් තවදුරටත් පැහැදිලි කරගන්න ඕනේ ඇය කියපු කරුණු ආශ්‍රයෙන් විශේෂයෙන්ම අර දුම් ගැසීම පිළිබඳව එය පරිසරයට හානියක් වෙන කරුණක් පමණයි తాවකාලික පිළියමක් කියන එකත් මමත් පිළිගන්නවා පරිසරය පිළිබඳව අධ්‍යයනය කරපු කෙනෙක් විදිහට. නමුත් අපිට ගැටලුව තියෙන්නේ දුම් ගහන්නේ නැතුව මේ ඩෙන්ගි මදුරුව තින්න තැන් නැති කරගන්න මොන වගේ ක්‍රියාමාර්ගයක් මේ රසායනික වශයෙන් ප්‍රතිකාරයක් වශයෙන් කරන්න පුළුවන්ද? ඒක එකක්. ඒක මගේ ප්‍රාථමික ප්‍රශ්නයක්. ඊට එහාට ගිය වැදගත් ප්‍රශ්නයක් මම අහන්න කැමතියි. මේ දුම් ගහන්නේ නැතුව බෙහෙත් ගහන්නේ නැතුව මේ ඩෙන්ගි මදුරුව නැති කරගන්න අපි ප්‍රජාව වශයෙන් මොන වගේ කටයුතුද කරන්න ඕනේ? මොකද මගේ නිරීක්ෂණ වලට හසු වෙලා තියෙනවා සාමාන්‍ය ඔය මල් පෝච්චි වල මේ වලවල් වල තියෙන වතුර විතරක් නෙමෙයි විශේෂයෙන්ම ගොළු බෙලි කටු ආශ්‍රේ. එහෙම නැත්නම් අපේ ගස් තියෙනවා අපි ගස් වවනවා ඒ ගස් බෙනවල තියෙනවා. සමහර වැහි පිහිලි වල තියෙනවා. මේවා සමහරට බලන්නත් ටිකක් බොහොම අපහසු දේවල්. හොඳයි පැහැදිලි කාරණේ මුතුමා මතු කරන කාරණේ අර මේ සමාජයේ අර අපි කියනවා දෝමායනය කරනවා වගේ එතනින් එහාට ගියපු යමක් කරන්න ඕනේ. ඔව් ඒක තමයි දෝමායනය අපිට සම්පූර්ණයෙන්ම නැති කරන්නත් බෑ. දෝමායනය අවශ්‍ය වෙන වෙලාවල් තියෙන අපි කලින් කිව්වා වගේ රෝගී පොකුරක් වාර්තා වෙනවා නම් මදුරු ඝනත්වයක් තියෙනවා නම් එතකොට අපි දන්නවා අනිවාර්යෙන් පුළුවන් තරම් ඉක්මනටම ආසාදිත මදුරු ඝනත්වය වැඩි වෙනවා. ඒතර ඒ වගේ වෙලාවකට අපිට ඉක්මනින්ම මේ ආසාදිත මදුරුවන් ටික ඉක්මනටම විනාශ කරලා දාන්න ඕනේ. මොකද ඒ වෙලාවේ මදුරුවන් බෝවන ස්ථාන ඉවත් කර ඒකත් කරන්න ඕනේ. නමුත් ආසාදිත මදුරුව ටික නැති කරගන්න වෙන ක්‍රමයක් නැහැ නේ. ඒතකොට ඒ වෙලාවට දුම් ගහලා ඒක අවශ්‍යයි. නමුත් අනවශ්‍ය විදිහට ඒක අවභාවිතා කරන්න සුදුසු නැහැ කියන එක තමයි මට කියන්න තියෙන්නේ. ඒත් එක්කම අර එතුමා කිව්වා වගේ රසායනික ද්‍රව්‍ය භාවිතා කරන තව ක්‍රමයක් තියෙනවා. ඒ කියන්නේ කීටනාශක තියෙනවා. වතුර ඉවත් කරන්න බැරි ස්ථාන දැන් අපි හිතමුකෝ අබිලි ද්‍රව්‍ය එක් රැස් කරන ස්ථානයක් ඔය වාහන එකතු කරන ඒ ප්‍රදේශයක් නම් අපි බොහෝ වෙලාවට කියන්නේ මොකක් හරි ෂෙඩ් එකක් නැත්නම් වහලක් යට මොකක් හරි හදලා ඒව කරන්න කියලා. නමුත් එහෙමත් කරන්න බැරි අවස්ථා තියෙනවා නම් පොකුණු වගේ තියෙනවා නම් මත්ස්‍යයන් කීටභක්ෂක මත්ස්‍යෝ දාන්න පුළුවන්. අනිත් සමහර තැන්වලට අපිට රසායනික ද්‍රව්‍ය කීටනාශක ද්‍රව්‍ය දාන්න පුළුවන්. එතකොට ඒ මගින් කීටෝ නැති කරලා මදුරුවන් ඇතිරීම වළක්වන්න පුළුවන්. මදුරුවන් බෝවන ස්ථාන කිව්වම මිනිසා විසින් නැති කරන ස්ථාන සහ ස්වභාවික ස්ථාන කියලා දෙවර්ගයක් තියෙනවා. එතුමා ඉතාමත් පැහැදිලි කිව්වා වගේ සමහර ගස්වල ගස් බෙන ඒ වගේ තැන්වල මදුරුවන් බෝ වෙනවා. ඉතින් ගස් බෙනයක් තමන්ගේ නිවස පරිශ්‍රය ආශ්‍රිතවම තියෙනවා නම් ඒකට වැලි පුරවලා හරි මොකක් හරි සිමෙන්ති දාලා වගේ වහලා ඒ වගේ කටයුත්තක් කරන්න පුළුවන්. ඒතර වතුරේ ක්‍රැස් වෙන ගස් තියෙනවා නම් ඒ ගස් කපලා ඉවත් වෙන්න පුළුවන්. එතකොට මිනිස් වාසියට ගොඩාක් ඈතින් තියෙනවා නම් ඒක එච්චරම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් මදුරුවා මීටර් 400ක් වගේ තමක්කට පොඩ්ඩක් ඊට වැඩි වෙන්න පුළුවන්. ඒ වගේ දුරක් තමයි ඌපය අසර කරන්නේ රුධිරය ලබා ගැනීම සඳහා. ඒ වගේ කටයුතු කරන්න පුළුවන්. හොඳයි ඉතින් මේ දැනුවත් කිරීම උදේ පාන්දර සුභාරතී සංවාද මණ්ඩපයෙන් රටට ඔබට වැදගත් පණිවිඩ තොරතුරු කියන්න අපි මේ කාලය යොදාගත්තේ. වෛද්‍යමින අවසන් වශයෙන් සමස්ත සමාජයේ පොදු දත්තයක් අපට ලබා දෙන්න පුළුවන්. ඔබ රැකුණොත් සමාජය රකින්න පුළුවන්. ඒකෙන් අවසාන වශයෙන් ටේක් හෝම් මෙසේජ් නේද? ඒ කියන්නේ මොනවාද අන්තිමට මතක තියාගන්න ඕනි කියලා ඇහුවොත් කියන්න පුළුවන් වගකීම කියන එක. Tamanට වගකීමක් තියෙනවා අවදියෙන් සිටීම කියලා. මට මතකයි ඉතාමත් හොඳ පුද්ගලයෝ ප්‍රවීණ පුද්ගලයෝ මේ කොවිඩ් වසංගතය සම්බන්ධනොත් ඒකම කතා කරා. Taman අවදියෙන් ඉන්න ඕනි, අවධානයෙන් ඉන්න ඕනි. මම මොකද්ද කරන්නේ කියන එක. මම යෝගට් කෑවනම් ඒ යෝගට් කෝප්පේ මං කොතනටද දාන්නේ කියන එක Taman තේරුම් ගන්න ඕනි. ඒක නිකන් විසි කරලා දාන්න බෑ. දැන් අපි කොවිඩ් වලට නම් අපි කොහොමද ආරක්ෂා වෙන්න ඕනි කියලා ඉන්න ඕනි. ඒතර අවදියෙන් සිටීම මං හිතන්නේ අපි
බෞද්ධ විශේෂයෙන් බෞද්ධ ජනතාවක් හැටියට එහෙම නැත්නම් ශ්‍රී ලාංකික අපේ සමාජය අපේ ජාන තුලින්ම ඒවා අපිට පොඩි කාලේ ඉඳලම අපේ ආගම් දහම් තුලින් සංස්කෘතිය තුලින් ඒවා අපිට පුරුදු කරලා තියෙනවා හැදියාව කියන එක කොහොමද හැසිරෙන්න ඕනේ කියලා. ඒ වගේ ගුණාංග තියෙනවා නම් ඒවත් ඊටමත් වැදගත් සෞඛ්‍ය මේ කටයුතු කියන නිරෝගීව හිටීම අපි දන්නවා ඉස්සර ගෙවල් වල සෙනසුරාදිට ගත්තොත් අපි ගෙවල් අතුපතු ගානවා සුද්ධ කරනවා මකුළු දැල් කඩනවා වත්ත පිටිය සුද්ධ කරනවා කුණු එකතු කරනවා ඒ වගේ දේවල් පවුලක් හැටියටම කරා කියලා මටත් හොඳට මතකයි අපිත් කරා කියලා. නමුත් අද සංකීර්ණ සමාජයේ අපි ගොඩක් ඒවා වෙනස් වෙලා ඒවා අමුතුවෙන් කියන්න ඕනේ. එතකොට මේ චර්යා රටාවන් නිසා අපේ ජීවන රටාව නිසා අපි තවත් රෝගී වුණා කියලා බෝවන රෝගේ වගේ බෝනවන රෝගත් වැඩි වුණා කියලා කියන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඒ හොඳ පුරුදු ඇති කර ගැනීම තුළින් බොහෝ රෝග වළක්වන්න පුළුවන්. ඒතර ඒ සඳහා මුදල් වැය වෙන්නේ නැහැ. අමුතුවෙන් වේදම් කරන්න අවශ්‍ය නැහැ. නමුත් තමන්ගේ ආකල්ප වෙනස් කරගෙන හැසිරීම මනාව හසුරුව ගන්න පුළුවන් නම් ගොඩාක් දුරට ඩෙන්ගු රෝගය අඩු කරගන්න පුළුවන්. හොඳයි ප්‍රේමිතුරුනි, කැපවීමෙන් මහන්සියෙන් ජීවිතය ආරක්ෂා කරගන්න ඔබ වගේම ඔබ අවට ඉන්න සමාජය සුරක්ෂිත කරන්න වැඩ කරන්න කියන පණිවිඩය තිලන කරමින් අද සුභාර්තයෙන් සමුගන්න අපිට අවසර දෙන්න සුභාර්තය සංවාද මණ්ඩපයෙන් පුරා හෝරාවක් ඔබ දැනුවත් කරන්න අපේ ආරාධනය පිළිගෙන පැමිණි ප්‍රජා සෞඛ්‍ය විශේෂඥ වෛද්‍ය ශ්‍රී සෙනරත්න මහත්මිය බොහොම ස්තුතියි ඔබතුමීට. ගොඩාක් ස්තුතියි, බොහොම ස්තුතියි. අද සුභාර්තය සංවාද මණ්ඩපයේට නාද සංකලනය රාජීව නානායක්කාර Facebook සමගින් අපව සම්බන්ධ කරන්නේ ජගත් නවරත්න. එවැගේම සුභාර්තය නිෂ්පාදනය දිනු කොගුණවර්ධන. මම සංජය මදුසංක මුතුමුනි. ජයග්‍රහයි සුබ දවසක් ඔබ සැමට.